then domestication and the origin of the farm animals. හරිද? දැන් domestication ගැන මම හිතනවා brief idea එකක් ඇති. මොකද plant domestication ගැන අපි සෑහෙන discuss කරපු නිසා. හරිද? domestication වලට ආවට පස්සේ මෙතන first lecture එකේ දීලා තියෙනවා wild boy. අපි සාමාන්‍යයෙන් මේ large white tour එක මෙතන දීලා තියෙනවා. ඒතොර මේ wild boy large white tour එක අතර තියෙන වෙනස්කම්. හරිද? දැන් මෙතන අපිට කියන්නේ මේ අපිට මේ morphologically පේන වෙනස්කම් තමයි සාමාන්‍ය wild boar ගේ සාමාන්‍යයෙන් අර මේ අර රෝම ප්‍රමාණය වැඩි. ඒ වගේ meat content එක අඩුයි. ඊට පස්සේ මෙයා ගත්තොත් මේ wild මේ එයාගේ අර හොම්බ ගොඩක් පල්ලෙහාට පැත්තට මෙයා කියන්නේ පොළොව පැත්තට මේ වෙලා දින්නේ. හැබැයි මේ අපේ domestic pig ගත්තා domestic pig ගේ meat content එක වැඩි. ඊට පස්සේ රෝම ප්‍රමාණය අඩුයි. එතකොට හොම්බ ඉස්සරහට තියෙන්නේ යාගේ ඔය කැරක්ටර්ස් වල වෙනස්කම් තියෙනවා මේ wild boar ගේ domestic boar ගේ. හරිද? ඊට domestication කියන්නේ මොකක්ද? domestication කියන්නේ මොකක්ද? It's a process of conversion of wild animals to the domestic use. ඒ කියන්නේ domestication එක කියන්නේ process එකක්. මොනවා කරන process එකක්ද? wild animals ලා conversion කරන process එකක් domestic use එකට. ඒතකොට domestication is a process conversion of wild animals to the domestic use. ඕක තමයි domestication එකේ definition එක. හරිද? domestication is the process of conversion of wild animals to the domestic use. The domestication of animal is the mutual relationship between the animals with the humans who have influence on their care and the reproduction. එතකොට සාමාන්‍යයෙන් මේ animal මේ domestication කියන එක මේ අපේ සාමාන්‍ය animals සහ humans අතර මේ mutual understanding එක mutual relationship එක base කරගෙන ඉස්සරහට යන එකක්. ඒ වගේම එහෙම නැත්නම් adaptation of wild animals to the new conditions produced by the man and breed under captivity. එහෙම නැත්නම් අපි කියනවා wild animals ගේ adaptation එක මොකටද? new conditions produced by the man. මිනිසා විසින් නිෂ්පාදනය කියන්නේ සපයනු ලබන නව තත්ත්වයට adapt වෙන එක සහ ඒක යටතේ කියන්නේ මිනිසා යටතේ මේ breed කරන්න තියෙන හැකියාව අපි කියන domestication. ඒ කියන්නේ domestication කියන එක අර තවදුරටත් අර විස්තර කරද්දී මේ use කරනවා. හරිද? ඊට පස්සේ මෙතන මේ පල්ලෙහා දීලා තියෙනවා picture එකක් මේ සාමාන්‍ය මුලින්ම අපි domesticate කරා කියලා සලකන්නේ dog ව අවුරුදු 15000කට සහ 30000ක් අතර කාලයකට කලින්. එතකොට එයා domesticate වෙලා තියෙන්නේ කොහෙද? යුරේෂියාවේදී. ඒතර යුරේෂියාව කියන එකේ idea එකක් නැත්තම් ඔයා basic geographic දැනගන්න ඕනේ. යුරේෂියාව කියන්නේ සාමාන්‍යයෙන් යුරෝපය සහ ආසියාව මේ අර එකට ඔය ගත්තාම තමයි යුරේෂියා කියන්නේ. නෑ යුරෝපය සහ ආසියාව නෙමෙයි මේ ඕස්ට්‍රේලියාව පැත්තනේ. පොඩ්ඩක් ඉන්න බෑ. නෑ මේ යුරෝපය පැත්ත තමයි. ඒ කියන්නේ මේ ආසියාව, ඒ කියන්නේ චීනය, මොංගෝලියාව එතනින් ගියාට පස්සේ රුසියාව සහ යුරෝපයේ කොටස තමයි යුරේෂියන් ප්ලේට් එක කියලා අයිඩෙන්ටිෆයි කරගන්නේ. හරිද? එතනින් හරිය ඊට පස්සේ ඉන්නවා goat, cow, cat, sheep, pig, ලීමා, ඊට පස්සේ horse, camel, duck තමයි අන්තිම domesticate කරපු එකන විදිහට මෙතන මෙන්ෂන් කරලා තියෙන්නේ. ඒකත් අවුරුදු 1000කට කලින්. හරිද? යා ඊස්ට් ඒෂියාවල තමයි domesticate වෙලා තියෙන්නේ. එතකොට මේක සාමාන්‍යයෙන් අර brief idea එකක් සාමාන්‍ය මතක තියාගෙන මුලින්ම domesticate උනේ බල්ලා කියන එක මේ පොඩ්ඩක් මේ මතක තියාගන්න. ඊට පස්සේ අපි කතා කරනවා why few animal species are domesticated. ඒනවා දන්නවා දැනට ලෝකේ මේ මිලියන ගාණක් animal species ඉන්නවා. හරිද? හැබැයි අපි හැම animal species එකක්ම අපිට domesticate කරන්න බෑ. ඇයි ඒ? Maybe due to the susceptibility of particular species to domestication. ඒ කියන්නේ ඒ අදාළ species එක domestication වලට susceptible වෙන්න ඕන. හරි. එහෙම නැති breed එක එහෙම නැති species එකක් අපිට මේ domesticate කරන්න බෑ. දැන් අපිට සිංහෙක්ව domesticate කරන්න බෑ. ඊට පස්සේ ඔය හයිනෙක්ව එහෙම domesticate කරන්න බෑ. මොකද ඒගොල්ලෝ susceptible නැහැ මේ domestication වලට. හරි. අනිත් එක certain utility. කියන්නේ ඒ domesticate කරන සතාගෙන් අපිට මොකක්ද ප්‍රයෝජනයක් තියෙනවා. දැන් අපි හරකෙක් හදන්නේ එක්ක මස් ගන්න, එක්ක කිරි ගන්න.
ඒ වගේ පර්පස් එකකට. ඒක වගේ ඌරෙක් හදන්නේ අපි මස් ගන්න. හරිද? ඒ වගේ කියන්නේ නිශ්චිත වූ අරමුණක්, නිශ්චිත වූ ප්‍රයෝජනයක් තියෙනවා. හරිද? අනිත් එක තමයි practical needs for meat, milk, මේ food, wool, honey ඔය එක තමයි හරි. ඒ කියන්නේ අපිට දැන් practically needs මොනවද? දැන් අපිට අවශ්‍ය practical needs හරි. ඒ කියන්නේ මොනවද? meat, milk, honey, food, wool ඔය වගේ දේවල්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපේ මූලික මිනිස් අවශ්‍යතා ගත්තා. මූලික මිනිස් අවශ්‍යතාවල තියෙනවා කෑම සහ ඇඳුම්. හරිද? ඒතර ඔය දෙක සපය ගන්න සාමාන්‍යයෙන් ඔය සත්ව නිෂ්පාදන අපිට වැදගත්. හරිද? meat, milk, එහෙම නැත්නම් egg, wool, honey, wool කියන ඒවා අපිට වැදගත්. ඒ මූලික මේ අවශ්‍යතා සපුර ගන්න. අනිත් එක තමයි මේ companionship and the religious activities. companionship එක කියන්නේ මොකද්ද? අර අන්තර් සම්බන්ධතාවය. ඒ කියන්නේ සතින්ද දැන් අර බල්ලෙක් හිම ගත්තොත් එහෙම අපිට තේරෙනවනේ මේ ඌයි මේ අර අපි අතර තියෙන සම්බන්ධ කොයි වගේද කියන්නේ. අන්න ඒ වගේ අනිත් එක තමයි religious activities. ඒ කියන්නේ දැන් අපි සවුත් ඉන්දියාව බේස් කරගෙන ඉන්දියාව සැලකුවොත් සාමාන්‍ය ඒගොල්ලෝ මේ හරක් මරන්නේ. හරිද? ඒගොල්ලෝ මේ ඒකලන්ට මේ දේවත්වයෙන් සලකනවා. ඒක කල්චර් එකක්. හැබැයි මේ අපි මේ අරාබි පැත්තට ගියොත් මේ මිනිස්සු හරක් මරනවා. කිසිම ගාණක් නැතුව. ඒක කල්චර් එකක්. හරිද? එතකොට අර රිලිජියස් ඇක්ටිවිටිස් උත් හේතු වෙනවා ඇනිමල් ඩොමෙස්ටිකේටඩ් වලට. හරිද? ඒ කියන්නේ ඇනිමල් ඩොමෙස්ටිකේටඩ් කියන්නේ ස්පෙසීස් කීපයක් විතරක් ඩොමෙස්ටිකේට් වෙන්න මේ රීසන් එකක් ඒකත්. හරිද? එතකොට මේල් රීසන්ස් හතරයි. Maybe due to the susceptibility of particular species to domestication, අනිත් එක තමයි certain utility, practical needs for meat, milk, food, wool, honey, etc. and the companionship for religious activities. අනිත් එක තමයි main features of domesticated animal. එහෙම domesticate වෙන animals ලා ගාව තියෙන main මේ ලක්ෂණ මොනවද කියන එක. හරිද? tameness. හරිද? ඊට පස්සේ willingness to breed in captivity, habitation තීම්නස් කියන්නේ මගේ තීම්නස් කියන්නේ සාමාන්‍යයෙන් අපි කියන්නේ හීලා කරනවා වගේ අදහසක්. හීලා කරන්න පුළුවන් ඉන්නේ සාමාන්‍ය සතෙක්. දැන් හයිනෙක් වෙම හීලා කරන්න වෙයි. first we have to මේ tameness those animals. හරි ඊට පස්සේ willing to breed in captivity. ඒ කියන්නේ අපි අල්ලන් ඉන්න conditions වලදී breeding වලට කැමති වෙන්න ඕනේ. අනිත් තමයි habitation in the vicinity of men. ඒ කියන්නේ අර මානව මිනිසුත් එක්ක ගැවසෙන්න පුළුවන් සතෙක් වෙන්නත් ඕනේ. exploitation by humans. ඊට පස්සේ economical body shape, a diverse food preference and the rapid growth and the strong nervousness. ඒ කියන්නේ economical body shape එකක් එහෙම නැත්නම් economical function එකක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් diverse ඒ කියන්නේ විශාල පරාසයක ආහාර ගන්න එක්කෙනෙක් වීම එක් සුසුකමක්. එක ලක්ෂණයක්. ඊට පස්සේ rapid growth and the strong nervousness. ඒ කියන්නේ ඉක්මන් වර්ධනය වගේ ඒවා මේ සාමාන්‍ය domesticated animals ලගේ basic ලක්ෂණ. ඒතර මොනවාද ලක්ෂණ මෙතන තියෙනවා ලක්ෂණ කීපයක්. එක tameness, දෙක willingness to breed in captivity, තුන habitation in the vicinity of men, ඊට පස්සේ හතර exploitation by humans, පහ economical body shape, high diverse food preference, හත rapid growth rate, අට strong nervousness. ඔන්න ඔය ලක්ෂණ 8ක් තියෙනවා සාමාන්‍යයෙන් මේ domesticate වෙන animal කියන එකේ. හරිද? changes caused by the domestication. ඒ කියන්නේ අපි domestication එක through මොනවද කරන changes. හරිද? new environment controlled by men. අපි environment එක control කරන්නේ අපි, right? we are the who control the environment. අපි තමයි environment එක control කරන්නේ. අනිත් එක තමයි quality and quantity of feeds and feeding times. ඒ කියන්නේ කැලේදී නම් එයාට පහසු සහ අල්ලගන්න පුළුවන් ගොදුරක් තමයි තෝරගෙන මේ ආහාරයට ගන්න. but in here we supply the feed and the time. ඒ කියන්නේ කැලෑවේදී එයාට බඩගිනි වුණාමයි ගිහලා කෑම ගන්න. හැබැයි මෙතනදී එහෙම නැහැ. මෙතනදී we are the who decided that particular time, right? අපි තමයි ඒ වෙලාව decide කරන්නේ. ඒ මොන වෙලාවට මොන කෑම ගන්නවද කියලා decide කරන්නේ අපි. හරිද? ඒ කෑමේ quality එක සහ quantity එක තීරණය කරන්නේත් අපි. මෙච්චර ප්‍රමාණයක් දෙනවා මෙච්චර quality එක කෑම එකක් දෙනවා කියන එක decide කරන්නේ අපි. ඊට පස්සේ shelter to prevent from bad weather. ඒ කියන්නේ අසාමාන්‍යයෙන් when they are in jungle, so they don't have any මේ shelters, right? විශේෂ shelters නැහැ. but මේ මෙතනදී අපි මේගොල්ලන්ට අපි
ස්පෙසිෆික් මේ ෂෙල්ටර් එකක් ප්‍රොවයිඩ් කරනවා. හරිද? ඒ වගේ no random selection for breeding. ඒවල මෙතනදී ඒගොල්ලන්ට හිතුමතේ බ්‍රීඩ් වෙන්න ඉඩක් නැහැ. හරි. ආටිෆිෂල් බ්‍රීඩින් තමයි ගොඩක් වෙලාවට මේ සිද්ධ වෙන්නේ මෙතනදී. So the degree of domestication is determined by the changes taken place in the body build, the physiological and the behavior process. The degree of domestication is determined by what changes take place in the body build. අර මේ domestication එකේ degree එක කියන්නේ කොච්චර මේක ගැඹුරුයිද කියන එක determine කරගන්න වෙනද අර මේ body build එකේ change එකෙන් and මේ psychological and the behavioral process. යාගේ මානසික සහ ශාරීරික වෙනස්කම් වලින් තමයි මේ හැසිරීම වෙනස්කම් වලින් තමයි අපි ඩිටර්මයින් කරගන්නේ මේ ඩොමෙස්ටිකේෂන් එකේ ගැඹුර කොච්චරද කියන එක. හරි. අනිත් එක the adapted animals further changes and new breeds. අපි සතෙක්ව මේ adapt වුණා කියලා breed වෙන එක නවත්තන්නේ. හරි. ඒ කියන්නේ ඒ ලක්ෂණය අපි තවදුරටත් දියුණු කරන්න තමයි බලන්නේ. ඒ කියන්නේ ඉස්සරව දැන් අපි ප්‍රොඩක්ෂන් වලදීම කතා කරා 1948 50 වගේ වෙද්දී සාමාන්‍යයෙන් සති මේ කොච්චර ගියාද කියලා මේ බොයිලර් බ්‍රීඩ් එකක් මේ අර එයාගේ මැචුවර් ස්ටේට් එකට එන්න. හරි. හැබැයි දවස් 150ක් විතර ගියපු එකක් දැන් දවස් 30කදී මැචුවර් වෙනවා. හරි. because of the breeding. new breeds. සාමාන්‍ය COP 500 වගේ new breeds අවිල්ලා තියෙන්නේ මේ අර adapted animals තවදුරටත් මේ select කරලා breed කරන එක through. හරිද? එතකොට domestication එකේදී change වෙන දේවල් තමයි ඔය. දැන් අපි කතා කරා ඇයි animal ඒ කියන්නේ animals ලා පොඩි ප්‍රමාණයක් domesticate වුණේ කියන එක. අනිත් එක තමයි domesticate වෙච්ච animals ලා ගාව තියෙන ලක්ෂණ. ඒ වගේම domestication එකේදී අපි මොනවද change කරන්නේ කියන එක. ඒතර මොනවද change කරන්නේ? We change the environment, we change the quality, quantity of the feed and the feeding time. Then the new environment controlled by the men. It was no random selection for the breeding. It was the adapted animals, further changes and the new breeds. හරිද? ඔය තමයි මේ changes caused by the domestication. Domestication එකේදී හේතු වෙන changes. ඊට පස්සේ changes caused by domestication wild and domestic animals කියන එක අර පින්තූරයක් එහෙම දීලා තියෙනවා. අර මේ කුකුලෙක් එහෙම දීලා තින්නේ මේ අර මෙතන 1960 දී කොහොමද හිටියේ 45 grams ඉඳන් මේ 700 grams වෙන්න මෙච්චර කාලයක් ගියා. හැබැයි දැන් දවස් 35යි. හරි. එතකොට 2012 වෙද්දී සාමාන්‍යයෙන් ඒ ග්‍රෑම් 45 හිටපු එක්කන 1960 දී ග්‍රෑම් 700යි වුණේ. හැබැයි මේ 2012 වගේ වෙද්දී ඒ ග්‍රෑම් 700ක් උඩ මැච් උගලම් සාමාන්‍යයෙන් කිලෝ 2ක් විතර වර වෙනවා. හරි. because of the breeding. ඊට පස්සේ breeding development කියලා අපි කතා කරනවා. ඒ කියන්නේ දැන් අපි මේ breeding එක කරනවා කියන එක මේ දැන් හිතලා දැන් කරන්න බෑ. right? It's we have to follow some kind of a process. First we start with the wild ancestor. يعني කැලෑවින ancestor එකෙන් wild ancestor එකෙන් තමයි start කරන්නේ. හරිද? ඊට පස්සේ එයාගෙන් අපි develop කරනවා primitive breed එක. ඒ කියන්නේ ප්‍රාථමික පන්තියේ breed එක. ඊට පස්සේ natural selection. Natural selection එක තුරු මොකද කරන්නේ? Establishment of the old breeds. කියන්නේ පරණ breeds වල establishment එක කරනවා. වෙන්නේ කොහෙද? මේ natural selection එක through. ඊට පස්සේ මොකක්ද වෙන්නේ? Domestication or the artificial breeding. ඒකෙන් මොකද වෙන්නේ? Transitional breed එක develop වෙනවා. When transitional breed occurs, ඊට පස්සේ මොකද වෙන්නේ? Intensive selection or the cross breeding. ඒතර intensive selection සහ cross breeding එනවා. එතකොට තමයි new breeds with the high production animal කෙනෙක් breed වෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් development breed development එක ගත්තාම breed development එකේ ඉන්න කට්ටිය තමයි wild ancestor ඉන්නවා. යාව ඊට පස්සේ primitive breed එකක් විදිහට convert කරනවා. Primitive breed natural selection through ගිහින් establishment of the old breed වෙනවා. ඒක තුන්වෙනි main point එක. ඊට පස්සේ domestication artificial insemination ආකාරයට පස්සේ මේ transitional breed එක generate වෙනවා. Transitional breed එක selectivity එකයි. Intensive selection සහ cross breeding දෙකම base කරගෙන new breeds හදන එහෙම නැත්නම් high production මේ කරන තත්ත්වෙට එනවා. ඕක තමයි breed development එකේදී වෙන්නේ. The domestication is not only of ancient times, it is still happening today. The domestication එක ඉස්සර වෙච්ච එකක්
කියලා අපිට අත්හරින්න බෑ. තාමත් domestication process එක යනවා. It often involves species that are used for human consumption or for companionship. ඒතකොට සාමාන්‍ය මෙතනදී අපේ main objective එක වෙන්නේ එක්ක අපේ consumption එකට වෙන්න ඕනේ. එහෙම නැත්නම් අපේ companionship එකට වෙන්න ඕනේ. ඔය දෙක බේස් කරගෙන තාදුරටත් මේ domestication එක සිද්ධ වෙනවා. හරිද? ඊට මේ sniffer and the eviropig example විදිහට දීලා තියෙනවා. මේ කියන්නේ දැන් අලුතෙන් මේ සාමාන්‍යයෙන් මේවා වෙන්නේ බ්‍රීඩ් කරන සත්තු විදියට. ඊට පස්සේ feral animal කියලා එකක් අපි අදා ගන්නවා. feral animal කියන්නේ මොකද්ද? මේ previously domesticate කරලා පස්සේ මේ animal that return to the wild. ඊට පස්සේ මේ wild එකට ගියපු අය තමයි feral animal කියලා කියන්නේ. ඒතර feral animal කියන්නේ මොකද්ද? previously domesticated. කියන අපි මොකක්ද breed එක domesticate කරා හරි. already then domesticate වෙලා ඉන්නේ. හැබැයි එයා ආයි මොකද වෙන්නේ? එයා ආයි යනවා return to the wild. හරි. කැලේට යනවා. අපි ඒ වගේ එකට කියනවා feral animals කියලා. feral. එතකොට ඔන්න හරි එන ආයි කැලේට යනවා කියන එක හරි. ආයි වයිල්ඩ් වෙරයිටි එකක් වෙන්නේ නැහැ. එයා කැලේට යනවා. හරි ඒක තමයි බේස් එක. හැබැයි ඩොමස්ටිකේෂන් වෙච්ච එකෙක් එයා තීරණය කරන කැලේට යන්න. එතකොට තව මේ ජෙනරේෂන්ස් කීපයක් ඇද්දී ආයි කැරක්ටර්ස් වෙනස් වෙලා එහෙම වෙන්න පුළුවන්. හරිද? එක්සැම්පල් එකක් දීලා තියෙනවා feral cat. එතකොට ඒගොල්ලෝ genetically domesticated behavior wild. එතන මේගොල්ලෝ මේ domesticate කරාට හරිද genetically domesticate කරලා තියෙන්නේ. හැබැයි ඒගොල්ලන්ගේ behavior ගොඩාක් wild. ඒ නිසා ඒ වගේ හරි ඊට පස්සේ domesticate element. genetically ඒගොල්ලෝ wild හරි. කියන්නේ වල්ලලීකත් කියලා අපි කියන්නේ. එතකොට ඒගොල්ලෝ geneticallyම wild මේ animals ලා. හැබැයි behavior එක domesticated. අද අලියෙක් වුණත් එහෙම පාරේ හැම ඇද්දි එහෙම දඟලන්නේ කරන්නේ. ඒතකොට ඒගොල්ලන්ගේ behavior එක domesticated. මේ ඔය ටික තමයි මේ PDF එකේ අපිට ඩිස්කස් කරන්න තියෙන්නේ. එතකොට අපි ඩිස්කස් කරා මුලින්ම මේ genetics වල basics, what is genetic, ඊට පස්සේ trait කියන්නේ මොකද්ද, homozygous heterozygous කියන්නේ මොකද්ද, ඊට පස්සේ මේ character මේ ලෝකයි කියන්නේ මොකද්ද, locus කියන්නේ මොකද්ද, allele එකක් කියන්නේ මොකක්ද, ඊට පස්සේ මේ gene frequency කියන්නේ මොකද්ද, genotype frequency කියන්නේ මොකද්ද, ඔය ටික කතා කරලා domestication ගැන කතා කරා. domestication එකේදී කතා කරා කොහොමද මේ domestication එක උනේ සහ ඒවට හේතු සහ ඇයි සත්තු කීප දෙනෙක් විතරක් domesticate කරේ, සත්තුන්ගේ තියෙන මේ specific characters මොනවද සහ finally මේ feral animals ලගෙන් discuss කරලා මේ PDF එක ඉවර කරා. හරිද? ප්‍රශ්න තියෙනවද?